everyone, welcome back. හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්නවා අද Twin Mom Diary YouTube channel එකට. ඉතින් අද මේ වීඩියෝ එක ටිකක් වෙනස් වීඩියෝ එකක්. ඇත්තටම කියනවා නම් මේක unboxing vlog එකක්. ඉතින් මම හිතුවා මම මගේ makeup products ටිකක් change කරන්න. ඉතින් දැන් ඇත්තටම ගොඩක් අවුරුදු 3ක් විතර තිස්සේක්ම makeup products පාවිච්චි කරලා මට හිතුණා අලුත් brand එකක් try කරලා බලන්න. ඉතින් මම ඔන්න ගත්ත අලුත්ම makeup brand එකේ makeup products ටික ඇවිල්ලා තියෙන්නේ. දැන් අද උදේ තමයි ආවේ. ඇත්තටම deliver කරේ ගෙදරට. මම online තමයි purchase කරේ. ඉතින් ඒකේ vlog එක මම හිතුවා ඒක ඔයගොල්ලොත් එක්කම unbox කරලා බලන්න මොනවද makeup products ටික කියලා. ඉතින් මේක අද unboxing vlog එකක් විතරයි කරන්නේ. පස්සේ මම කොහොමද මේ makeup products වලින් මම මගේ makeup එක කරගන්නේ කියලා full makeup tutorial එකක් පස්සේ ගේන්න බලාපොරොත්තු වෙනවා. අද මගේ ආව අලුත්ම makeup products වල unboxing vlog එක තමයි කරන්න දැන් මම ලෑස්ති වෙලා ඉන්නේ. ඉතින් ගොඩක් excited. ඉතින් මේ අලුත්ම makeups ටික කොහොමද ඉතින් ලස්සන packaging එකක් එක්ක ඇවිල්ලා තියෙන්නේ ඇත්තටම. ඉතින් ඒක බලන්න ඉතින් ගොඩක් ආසාවෙන් ඉන්නවා. හරි vlog එක පටන් ගන්න කලින් එහෙනම් හැමදාම වගේ කියන්න තියෙන්නේ මගේ channel එකට අලුත් කෙනෙක් නම් channel එක subscribe කරලා අපේ YouTube පාලට එකතු වෙන්න කියලා මුලින්ම මතක් කරනවා. ඉතින් ඔයගොල්ලෝ දන්නවා ඇති මම ගොඩක් කරන්නේ motherhood lifestyle travel videos. ඉතින් ඊට අමතරව ඕස්ට්‍රේලියාව ගැන මොන හරි අලුත් update එකක් තියෙනවා නම් වීසා සම්බන්ධ ඒ වගේ දේවල් කරනවා. ඉතින් ගොඩක් day to day සිද්ධ වෙන දේවල් අපි පවුලක් විදිහට travel කරන දේවල් ඒ වගේ දේවල් තමයි මගේ channel එකෙන් කරන්නේ. ඉතින් makeup සම්බන්ධ tutorials channel එකට අලුත්. ඉතින් මේ වගේ unboxing vlogs කරනවා. ඉතින් ඒවා තමයි මගේ channel එකේ ප්‍රධාන වශයෙන්ම කරන්නේ. ඉතින් අලුතෙන් ගොඩක් යාළුවෝ එකතු වෙලා ඉන්නවා. ඒගොල්ලන්ටත් දැනගන්න තමයි මේ ටික share කරේ. ඉතින් එහෙනම් අපි vlog එක පටන් ගමු. ඒ වගේම තවත් දෙයක් මතක් කරන්න තියෙනවා. මගේ social media accounts එක එකතු වෙලා නැත්නම් ඒවත් follow කරලා මගේ ඒ journey එකටත් එකතු වෙන්න කියලා. ඉතින් මම පෙන්නන්නම් ඔන්න අද උදේ තමයි මට මේක ඩිලිවර් වුණේ. මෙන්න මේක තමයි හරිම ලස්සන පැකේජින් එකක්. මම ගොඩක් කැමතියි. මෙන්න මේ විදිහට තමයි මට මේ මගේ අලුත්ම මේකප් ප්‍රොඩක්ට්ස් ටික මට ඩිලිවර් වුණේ ගෙදරට. ඉතින් ඕගොල්ලෝ දැනගන්න කැමති ඇති මේක හරියටම මොකක්ද කියලා. මේක ඇත්තටම මම මේ පාර ගොඩක් රිසර්ච් එකක් කරලා මගේ ස්කින් එකට ගැලපෙන මගේ කලර්ස් වලට ස්කින් එකේ මැච් වෙන ඒ වගේ දේවල් බලලා ගොඩක් මේකප් දේවල් try කරලා තමයි මම මේ brand එකට ගියේ. ඉතින් මේක Charlotte Tilbury කියන luxury makeup brand එකට තමයි මම මේ පාර යන්න හිතුවේ. ඉතින් මේ විදිය ලස්සන packaging එකකින් තමයි මට Charlotte Tilbury එකේ මේ makeup items ටික අද ගෙදරට deliver වුණේ. ඉතින් ඒ වගේම මම කියන්න ඕන ඔයගොල්ලෝ ගොඩක් මේ වීඩියෝ එක බලුවන් පස්සේ ගන්න කැමති අය ඉන්නවා නම් ඔයගොල්ලන්ට පුළුවන් www.charlottetilbury.com කියන වෙබ්සයිට් එකට ගිහලා ගන්න. මමත් ඇත්තටම ඒකෙන් තමයි මේ වගේ මේ මේකප් items ටික ඇත්තටම purchase කරේ. online purchase කරනවා කියලා ඔයගොල්ලෝ දන්නවා. මම ගොඩක් මගේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න පරණ අය. ඉතින් මම online purchase එකක් කරලා තමයි මේ makeup products ටික ගත්තේ. ඉතින් ඇත්තටම Charlotte Tilbury කියන්නේ ඇත්තටම මේක මුලින්ම කියනවා නම් මේක sponsor කරන වීඩියෝ එකක් නෙමෙයි. මම ගොඩක් බලලා මේක මම මගේ කැමැත්ත අනුව ගත්ත මේකප් බ්‍රෑන්ඩ් එකක්. ඉතින් Charlotte Tilbury මේකප් බ්‍රෑන්ඩ් එකට යන්න ප්‍රධාන හේතුව තමයි ඇත්තටම ගොඩක් මම රිවිව්ස් බලලා ගන්න කෙනෙක්, බඩු ගන්න කෙනෙක්. ඉතින් මේක රිවිව්ස් හොඳයි. ඒ වගේම මේක best selling brand එකක් Charlotte Tilbury කියන්නේ. ඒ වගේම award winning makeup and skin care products තමයි ඒගොල්ලෝගේ තියෙන්නේ. ඉතින් ගොඩක් ඒගොල්ලෝගේ ඕස්ට්‍රේලියාවෙත් ස්ටෝර්ස් කිහිපයක්ම තියෙනවා. ඒ වගේම ගොඩක් online purchase කරන්න පුළුවන්. ඒක තමයි ප්‍රධානම හේතුව මම ඒගොල්ලෝගේ products ගන්න.
ෆස්ට් ටයිම් බයි කරන්නේ. ඉතින් අපි බලමු. තාම දන්නේ නැහැ මේක මගේ ස්කින් එකට කොහොමද. මම ඉස්සරහට වෙනම ෆුල් බ්ලොග් එකක් කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඇත්තටම Charlotte Tilbury ගැන කියනවා නම් මම මේකට යන්න හේතුව දැන් ගොඩක් මම ඔන්ලයින් බඩු පර්චේස් කරනකොට දැන් මේගොල්ලෝගේ කස්ටමර් සර්විස් එක ගොඩක්ම හොඳයි. ඒකට හේතුව තමයි ඕගොල්ලන්ට උනත් virtual consultation එකක් book කරන්න පුළුවන් Charlotte Tilbury website එකට ගියාම ඒකේ one on one face to face Zoom session එකක් book කරන්න පුළුවන්. අතරම මේක මම UK ලන්ඩන් වල කන්සල්ටන්ට් කෙනෙක් එක්ක ෆ්‍රී. අතර මේ කන්සල්ටේෂන් එක ෆ්‍රී. ඒකෙන් ඔයාට පුළුවන් තමන්ගේ ස්කින් ටෝන් එකට ගැලපෙන හරියටම මේකප් ප්‍රොඩක්ට්ස් ඔයගොල්ලන්ට ඒගොල්ලොත් එක කතා කරලා චූස් කරගන්න. අතරම මම කලින් මේකේ බඩු අරගෙන නැහැ. ඉතින් ඒකයි මම කියන්නේ දැන් අපි මේ වගේ දෙයක් ගන්නකොට විශේෂයෙන්ම ෆවුන්ඩේෂන් එකක් මූණට තෝරගන්නකොට දැන් සාමාන්‍යයෙන් මේව ප්‍රොඩක්ට් එක්ස්පෙන්සිව් දේවල්නේ. ඉතින් එතකොට අපිට ඔන්ලයින් පර්චේස් කරනකොට යම්කිසි අසිස්ටන්ස් එකක් අවශ්‍ය වෙනවා. ඉතින් ඒ දේවල් ගන්න හෙල්ප් එක ගන්න මේගොල්ලෝගේ virtual consultantsලා ඉන්නවා. virtual consultation එකක් අපිට ඇත්තටම Zoom consultation එකක් තිබ්බේ. ඒගොල්ලෝගේ කවුරු හරි consultant කෙනෙක් එක්ක book කරලා ඕගොල්ලන්ට පුළුවන් මේවා purchase කරන්න කලින් තමන්ගේ ස්කින් එකට හරියටම ගැලපෙන තමන්ට තියෙන dry skin එකක්ද oily skin එකක්ද එහෙම නැත්නම් ඒ දෙක අතර තියෙන skin එකක්ද ඒවා බලලා එතකොට ඕගොල්ලෝගේ හරියටම ස්කින් එකට ගැලපෙන විදියට ස්කින් ටෝන් එකට ගැලපෙන විදියට හරියටම මේකප් ප්‍රොඩක්ට්ස් තෝරගන්න. ඇත්තටම හරියටම කියනවා නම් මට අයිඩියා එකක් තිබුණේ නැහැ මේ Charlotte Tilbury බ්‍රෑන්ඩ් එකේ මගේ ස්කින් ටෝන් එකට හරියටම ගැලපෙන ෆවුන්ඩේෂන් ෂේඩ් එක මොකක්ද කියලා. ඒකින්ද තමයි මම Charlotte Tilbury වෙබ්සයිට් එකට ගිහිල්ලා ඒගොල්ලෝගේ කන්සල්ටන්ට් කෙනෙක් තෝරගෙන යාත් එක අපොයින්ට්මන්ට් එකක් ෆ්‍රී අපොයින්ට්මන්ට් එකක් ඒක ඇත්තටම බුක් කරලා විනාඩි 15ක වගේ බුක් කරලා මට හරියටම ගැලපෙන ෆවුන්ඩේෂන් ෂේඩ් එක ඒ වගේම ප්‍රෙස් පවුඩර් එක කන්සීලර් එක බ්‍රොන්සර් මේ හැම දෙයක්ම මම තෝරගත්තේ එයාත් එක්ක කන්සල්ටේෂන් එකක් තියලා. ඉතින් මම ඒකයි කිව්වේ මේ වගේ සර්විස් එකක් දෙන තව ඒවා තියෙන්න පුළුවන්. නමුත් මේකේ කස්ටමර් සර්විස් එක හොඳයි කියලා හිතුණා. award winning brand එකක්, ඒ වගේම best selling products තියෙන එකක්, ඒ වගේම ගොඩක් ඒගොල්ලෝගේ සෝෂල් මීඩියා වල හොඳ රිවිව්ස් තියෙනවා. ඉතින් ඒක නිසා තමයි මම Charlotte Tilbury එකට යන්න අදහස් කරේ. ඉතින් ඒක තමයි මට ප්‍රධාන වශයෙන්ම කියන්න ඕනේ කරේ ඇයි මම මේ බ්‍රෑන්ඩ් එක තෝරගත්තේ කියලා. හරි, දැන් අපි ලෑස්තිව මෙන්න මේ විදිහේ පැකේජින් එකක් ආවේ. ඇත්තටම මේ විදිහේ පර්සනලයිස් පැකේජින් එකක් ගන්න ඕගොල්ලෝ මට හරියටම මතක නැහැ. සාමාන්‍යයෙන් ඩොලර් 200ට වගේ වැඩි 180ටද කොහෙද මට හරියටම මතක නැහැ. ඒ වගේ වැඩියෙන් ගත්තොත් තමයි මේ වගේ පර්සනලයිස් කරපු පැකේජින් එකක් ගන්න පුළුවන්. ඉතින් කොහොම නමුත් හොඳ පැකේජින් එකක ඇවිල්ලා තියෙනවා. මේ විදියට තමයි ඒක ආවේ. හරි, අපි මේක අන්බොක්ස් කරලා බලමු මොනවද මම අද දවසේ ගත්ත මේකප් ප්‍රොඩක්ට්ස් කියලා. හරි, මේකේ ක්ලෝස් වීඩියෝ එකක් ගත්තොත් මෙන්න මේ විදිහට තමයි මට පැකේජින් එක ආවේ. ඉතින් මේකේ ලියලා තියෙනවා Charlotte Tilbury best selling award winning makeup and skincare available in store and on charlottetilbury.com. ඉතින් හරි, අපි දැන් මේ බොක්ස් එක අරලා බලමු. ඒ හරිම ලස්සන පැකේජින් එකක්. මම ගොඩක් කැමති මේක ඩෙලිවර් කරපු විදියට. හරි, මේකේ මෙන්න මේ විදිහේ බොක්ස් එකක් තමයි තියෙන්නේ. මරූන් කලර් වගේ මේ විදිහට තමයි තියෙන්නේ. හරි, right, මෙතනින් තමයි ඕපන් කරන්නේ. wow, right. wow,
මේ තමයි තියෙන්නේ මම ඕඩර් කරපු මේකප් ප්‍රොඩක්ට්ස්. ඉතින් ඇත්තටම මම ගත්තේ මොනවද කියලා මම ඕගලන්ට ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ ඕගලන්ට බලා ගන්න පුළුවන්. මම මගේ ස්කින් ටෝන් එකට හරියන මම ගත ෂේඩ් නම්බර් එකයි මම ගත්ත ප්‍රොඩක්ට්ස් ඔක්කොම මම ලිස්ට් කරන්නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඒකට ඕගලන්ට බලා ගන්න පුළුවන්. ඔක්කොම ඒගොල්ලෝගේ මෙරූන් කලර් විදියට තමයි යන්නේ. මේ දේවල් ටික තමයි බොක්ස් එකේ තියෙන්නේ. right. ගොඩක් දේවල් තියෙනවා. right. අපි දැන් එකින් එක අරගෙන බලමු මොනවද අද දවසේ මම පර්චේස් කරේ කියලා. හරි. ඉතින් මම මුලින්ම පෙන්නන්නම්. ඇත්තටම මම මේ මේකප් ප්‍රොඩක්ට්ස් පාවිච්චි මේ බ්‍රෑන්ඩ් එකට යන්න හේතුව මට ඕන කරලා තිබ්බා ෆුල් කවරේජ් ෆවුන්ඩේෂන් එකක් ගන්න. ඉතින් ඒකට ඉස්සෙල්ලාම මම ෆවුන්ඩේෂන් එක තමයි තෝරගත්තේ. ඉතින් මම හිතුවා Charlotte Tilburyගේ අලුතෙන්ම ලොන්ච් කරපු ෆවුන්ඩේෂන් එක තමයි Airbrush Flawless Foundation කියන්නේ. ඉතින් ඒක මගේ මේ පෝස්ට් තියෙනවා open පෝස් වගේක්. ඉතින් පෝලස් එකක් ඒ වගේම ෆ්ලෝලස් ලුක් එකට මම ගොඩක් කැමතියි. එයාලගේ ඒ ඇඩ්වර්ටයිස් කරපු ඒක නිසා මම පළවෙනියටම ගත්ත ප්‍රොඩක්ට් එක තමයි ෆවුන්ඩේෂන් එක. ඉතින් මම ඇත්තටම ගත්තේ ඒගොල්ලෝගේ Charlotte Tilburyලාගේ අලුතෙන්ම ලොන්ච් කරපු මේ Airbrush Flawless Foundation එක. ඉතින් ඒක තමයි මේ ෆවුන්ඩේෂන් එක. මේක ඇත්තටම මගේ ස්කින් ටෝන් එකට මගේ තිබ කන්සල්ටේෂන් එකේ ඒ කන්සල්ටන්ට් කිව්වේ මගේ ගොඩක් ටිකක් ඔයිලි ගතියකුත් තියෙනවා, ඩ්‍රයි ස්කින් එකකුත් තියෙන නිසා මගේ ස්කින් එකට ගොඩක් මැච් වෙන්නේ 7 neutral. ඉතින් 7 neutral කියන එක මේ කලර් එක තමයි මේ ෂේඩ් එක තමයි මම ඇත්තටම මේ ෆවුන්ඩේෂන් ෂේඩ් එක තමයි තෝරගන්න ඕන කරේ. ඉතින් මම මේ ෆ්ලෝලස් ලුක් එකටත් ගොඩක් කැමති නිසා තමයි මම මේ ෆවුන්ඩේෂන් එක තෝරගන්න හේතුව. ඉතින් මේක අපි ඕපන් කරලා බලමු. right. wow. මේ තියෙන්නේ මේක තමයි Airbrush Flawless Foundation කියන්නේ Charlotte Tilburyලාගේ. ඉතින් හරිම ලක්ස් ලුක් එකක් තියෙනවා. ඉතින් ගොඩක් හරිම ලස්සනයි. ඉතින් මේක තමයි 7 neutral මගේ ස්කින් ටෝන් එකට ගැලපෙන ෆවුන්ඩේෂන් එක. ඉතින් ගොඩක් ආසාවෙන් ඉන්නවා ඉක්මනටම මේකේ මේ ෆුල් මේකප් ටියුටෝරියල් එකක් කරන්න. මේකේ අර ගොඩක් මේ ලුක් එකට තමයි හරිම හොඳ රිවිව්ස් තිබ්බා මේ ෆවුන්ඩේෂන් එකේ. ඉතින් හරි අමාරුයි. ඉතින් ඇත්තටම තනියෙන් ඔන්ලයින් බඩු පර්චේස් කරනකොට තමන්ගේ ස්කින් ටෝන් එකට මැච් වෙන ෆවුන්ඩේෂන් එහෙම හොයාගන්න. ඉතින් මේක තමයි මම පළවෙනියටම පර්චේස් කරේ ෆවුන්ඩේෂන් එක. හරි ඊළඟට මම ගත්තා ඒකට මැච් වෙන මේ Airbrush Flawless Finish කියන පවුඩර් එක. ඉතින් Airbrush ඒගොල්ලෝගේ ඒ ෆවුන්ඩේෂන් එකටම හරියන මෙන්න මේ විදිහට තමයි ෆිනිෂින් පවුඩර් එක එන්නේ. Charlotte Tilbury ලස්සන පැකේජින් ඇත්තටම ඒගොල්ලෝගේ තියෙන්නේ. මේක ඇත්තටම මේක මගේ ස්කින් ටෝන් එකට ඒක medium 2 medium කියන ෂේඩ් එකේ 2 medium කියලා මේ තියෙන්නේ. මම ඔක්කොම ඩිස්ක්‍රිප්ෂන් එකේ ඕගොල්ලන්ට දාන්න. එතකොට මගේ වගේ ස්කින් ටෝන් එකක් තියෙන කෙනෙකුට නම් පුළුවන් ඇත්තටම ගන්න මේ වගේ ප්‍රොඩක්ට්ස්. ඉතින් මේ විදිහේ පැකේජින් එකක් තමයි එන්නේ. මේ වගේ එකක්. right. ඇරලා බලමු අපි. wow. ලස්සන ලුක් එකක් තියෙනවා. ලස්සන ලක්ස් ලුක් එකක් ඇත්තටම ෆිනිෂින් පවුඩර් එක මේක තමයි මම ගත්තේ. right medium 2 කියන ෂේඩ් එකේ. right ඊළඟට මට ඕන කරා ෆවුන්ඩේෂන් එක පවුඩර් එක ගත්තට පස්සේ ෆුල් මේකප් එකක් දාගන්න තමයි මම ඔක්කොම ප්‍රොඩක්ට්ස් ගත්තේ. ඊළඟට මම මෙන්න මේ කන්සීලර් එක ගත්තා. මේක ඇත්තටම beautiful skin radiant concealer එක තමයි මම ගත්තේ.
මේකෙත් මම ගත්තේ 7 medium කියන එක. 7 medium කියන concealer එක තමයි මේ හැම දෙයක්ම එදා ඒ virtual Zoom meeting එකේදී තමයි හරියටම තමන්ගේ skin එකට ගැලපෙන හරියටම skin tone එකට ගැලපෙන මේ වගේ concealer මේ හැම දෙයක්ම in detail discuss කරලා ගත්ත දේවල්. ඉතින් මේකේ තියෙනවා medium buildable coverage 17 hour where protection එකක් තියෙනවා, clinically proven results, conceals, corrects, brightens and lifts the look of skin. ඉතින් මේක මට ඇත්තටම අණ්ඩායි මේ වගේ dark circles තියෙන නිසා මට හොඳ concealer එකක් අවශ්‍ය කරා. ඉතින් සාමාන්‍යයෙන් ටිකක් expensive වුණත් මේ හැම දෙයකම හොඳ brand එකකට ගිහිල්ලා හොඳ මේකප් එකක් කරගන්න නම් සාමාන්‍යයෙන් මේ වගේ හොඳ දෙයක් ගත්තම ඇත්තටම ලේසි. ඇත්තටම ගොඩක් ප්‍රොඩක්ට් එකෙන් ටිකයිනේ පාවිච්චි කරන්න ඕනේ. ඉතින් ඒක මම වීඩියෝ එකේදී කියන්නම් ඉස්සරහට. ඉතින් මෙන්න මේ වගේ concealer එකක් තමයි, මේ වගේ පොඩි box එකක් තමයි එන්නේ. ග්‍රෑම් 7.2 කියලා තමයි මේක තියෙන්නේ. මේ විදිහේ තමයි තියෙන්නේ. Skin Radiant Concealer 7 Medium කියන එක තමයි මම ගත්තේ. right. ඊළඟ ප්‍රොඩක්ට් එක බලමු. ඊළඟට මම ගත්තා ඇත්තටම මට ඕන කරා මෙන්න මේක Air Brush Bronzer. හොඳ bronzer එකක් නුත් මම සර්ච් කර හිටියේ. ඉතින් මට Charlotte Tilbury මේ bronzer එක ගොඩක් ඒකත් award winning එකක්. ඉතින් sun kissed look එකක් එන්න ඇත්තටම මේ වගේ හොඳ bronzer එකක් මම හොයා හිටියේ. ඉතින් ඒක shade එක 2 medium කියන shade එක තමයි packaging එක මේ වගේ. අපි ඒකත් open කරලා බලමු. මේ වගේ එන්නේ පැකේජින් එක. ලස්සන පැකේජින් ඇත්තටම මේ හැම එකකම තියෙන්නේ. ඒක ටිකක් ලොකුයි. මෙන්න මේ විදිහට තමයි එන්නේ. මේකේ මම ඔයගොල්ලන්ට කිව්වනේ shade ඒකත් shade 2 shell එකක් විදිහට තමයි එන්නේ. wow මේක තමයි මේ විදිහට තමයි එන්නේ. Charlotte Tilbury mark එක තියෙනවා. ඉතින් මේ වගේ එකක්. right. ඊළඟට මම ගත්තේ මේකප් tool එකක්. මෙන්න මේ brush එක. මේක ඇත්තටම හඳුන්වන්නේ Hollywood complexion brush කියලා. මේකත් ඇත්තටම ගොඩක් popular එකක් පහුගිය දවස්වල Charlotte Tilbury brand එකේ. ඉතින් මේ Charlotte Tilbury Hollywood complexion brush එක මට ගන්න ඕන කරා. ඇත්තටම foundation එක හරියට apply කරන්න නම් මට හිතුණා ඒගොල්ලන්ගේ මේ brush එක ගොඩක් high ratings ගිය tool එකක්, makeup tool එකක්. ඉතින් ඒක නිසා මේ brush එක ගන්න. මේ විදිහේ තමයි packaging එක. මේකත් අපි ඕපන් කරලා බලමු. ඒක අන්බොක්ස් කරාම හරි ලස්සනයි. මේක ඇත්තටම rose gold and crimson කියලා තමයි ඒගොල්ලෝ ඒක සඳහන් කරලා තියෙන්නේ. මෙන්න මේ විදිහේ එකක් ඇත්තටම හරි ලස්සනයි. brush එක ගොඩාක් ලොකු නෑ. ඉතින් ගෙනියන්න travel කරන්න උනත් හරි පහසුයි. මේක මේ දෙපැත්තම use කරන්න පුළුවන්. මේක මේ පැත්ත ඇත්තටම foundation පාවිච්චි කරන්න. මේක ඇත්තටම අපිට concealer පාවිච්චි කරන්න. contour විදියට අපිට contour shades දානවා නම් ඒ වගේ use කරන්න පුළුවන්. ඇත්තටම mainly foundation apply කරන්න තමයි මම මේ Hollywood complexion brush එක ගත්තේ. ඇත්තටම මට purchase කරන්න ඕන කරේ Charlotte Tilbury ලාගෙන් මේ foundation එක, powder එක, brush එක,
කන්සීලර් එක ඒ වගේම බ්‍රොන්ස් එක. ඉතින් ඇත්තටම මේ ප්‍රොඩක්ට්ස් ගත්තම මට මතක විදියට ඩොලර් 200 ගාණක් වගේ ගියා. ඉතින් ඒගොල්ලොන්ගේ මම හිතන්නේ 180ට වැඩිය ගත්තම අපිට සාම්පල්ස් වගේක් හම්බ වෙනවා. ඉතින් ඒක හොඳයි අපිට try කරලා බලන්න ප්‍රොඩක්ට් එකක් අපි ගොඩක් ගණන් දීලා purchase කරනවට කලින් ඒ වගේ සාම්පල් එකක් ලැබෙන එක. ඉතින් මට මෙන්න මේ විදිහේ පොඩි 7 ml වගේ සාම්පල්ස් වගේක් හම්බුණා. එයාලගේ Charlotte Tilburyගේ එයා award winning moisturizer එක. ඒකට කියන්නේ Charlotte Magic Cream කියලා. මෙන්න මේ විදිහේ පොඩි සාම්පල්ස් වගේක් ඇත්තටම හම්බුණා. ඒකෙත් හරිම ලස්සන ලුක් එකක් තියෙනවා. මේක ගොඩක් මැජික් ක්‍රීම් කියලා මේකට කියන්නේ ඩේ ටයිම් යූස් කරන එකක් මං හිතන්නේ. ඒක ඒ වගේම ඒකෙම නයිට් ක්‍රීම් එක හම්බුණා. මේවා ෆ්‍රී සාම්පල්ස් මට හම්බුනේ. ඒ වගේම තව හම්බුණා මේ මොකක්ද මැජික් අයි ක්‍රීම් එකක්. ඉතින් මේ තුන ගොඩක් ඒගොල්ලන්ගේ ෆ්‍රී හම්බුණා. ඊට අමතරව තවත් ප්‍රොඩක්ට්ස් එකක් මට ෆ්‍රී හම්බුණා යාලගෙන්. Wonder Glow කියලා Wonder Glow මෙන්න මේ විදිහ පොඩි ෆ්‍රී සාම්පල් එකක් ප්‍රයිමර් එකක්. ඉතින් මේකප් එක හරියට සෙට් කරගන්න මම දැන් ප්‍රයිමර් එකකුත් සර්ච් කරනවා. ඉතින් ඇත්තටම මේක හොඳ නම් ඇත්තටම මේක try කරලා බලලා මේක ගන්න පුළුවන් ප්‍රයිමර් එක. ඒ වගේම push up lashes. ඉතින් Charlotte Tilburyගේ Pillow Talk කියන lashes කියන මෙන්න මේ 24 hour lift effect එකක් තියෙනවා කියලා. ඒකෙත් මට පොඩි මෙන්න මේ විදිහේ sample එකක් හම්බුණා. ඉතින් මේ ටිකත් use කරලා බලන්න හිතාගෙන ඉන්නවා කොහොමද ඒ ටික කියලා. ඉතින් ඇත්තටම primer එකකුත් ගන්න ඕන. ඉතින් මේකේ samples හම්බුන නිසා මේක අපිට try කරලා හොඳද නරකද කියලා බලන්න පුළුවන්. ඉතින් ඔන්න මේ ප්‍රොඩක්ට්ස් ටික තමයි මම ගත්තේ. ඉතින් මට ඕන කරා ඇත්තටම මගේ හැමට ගැලපෙන දේ මට හරිම ෆවුන්ඩේෂන් ෂේඩ් එක, හරිම පවුඩර් එක, හරිම රේඩියන්ට් කන්සීලර් එකක් හොයාගන්න, බ්‍රොන්ස් එක, ඒ වගේ දේවල් තමන්ට නොලෙජ් එකක් නැත්නම් ඇත්තටම කාගේ හරි අසිස්ටන්ස් අවශ්‍ය වෙනවා. ඉතින් ඒ වගේ හෙල්ප් එකකින් ෆ්‍රී කන්සල්ටේෂන් එකක් තිබිලා ඔන්ලයින් කරගන්න පුළුවන් වුණා ඇත්තටම Charlotte Tilbury ලාගෙන්. ඉතින් ඒ වගේ මේක award winning brand එකක්, luxury brand එකක්. ඉතින් ටිකක් ගණන් වුණත් ඒගොල්ලෝගේ customer service එක හොඳයි. ඉතින් ඒකේ ratings හොඳයි. ඉතින් reviews හොඳ හින්දා තමයි ඒකට යන්න හේතු වුණේ. ඉතින් ඒ customer service හොඳ වගේම reviews හොඳ හින්දා තමයි මේ brand එකට මම යන්න හේතුව වුණේ. ඉතින් මං හිතන්නේ අවුරුදු 3කට විතර පස්සේ තමයි මම මගේ foundation, powder මේ හැම දෙයක්ම මාරු කරන්නේ. ඉතින් හරි අපි බලමු ඉස්සරහට full makeup tutorial එකක් කරලා කොහොමද full coverage makeup එකක් කරගන්නේ කියලා. ඉතින් ඒ ටික තමයි අද vlog එකෙන් මේ unboxing vlog unbox කරන්න තමයි මේක ඇත්තටම මට ඕන කරේ. මේ මට ලැබුණ අද package එක. හරි එහෙනම් වීඩියෝ එක අවසන් කරන්න වෙලාව හරි. ඉක්මනටම අලුත් මේ Charlotte Tilbury makeup brands පාවිච්චි කරලා අලුතෙන්ම මේ makeup tutorial එක අරගෙන එන්න බලාපොරොත්තු වෙනවා. ඉක්මනටම මේ full makeup tutorial එක. ඉතින් හරි වීඩියෝ එක අවසන් කරන්න කලින් channel එකට අලුත් කෙනෙක් නම් screen එකේ පේන විදිහට channel එක subscribe කරලා අපේ YouTube පවුලට එකතු වෙන්න කියලා ගොඩක් ආදරෙන් මතක් කරනවා. ඒ වගේම අපේ social media accounts එක එකතු වෙන්න අපේ අලුත් එදිනෙදා දේවල් photos බලා ගන්න හැම දෙයක්ම. එහෙනම් හරි වීඩියෝ එක අවසන් කරන්න වෙලාව හරි. ඔයාලා හැමෝටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. එහෙනම් ඉක්මනටම අලුත් full makeup tutorial එකේ හම්බෙන බලාපොරොත්තුෙන් ගිහිල්ලා එන්න. Bye bye.